ऐसे टीवी अपने वक्त का मोबाइल ऐसे टीवी ना बन अब वो सब्सक्राइब करा कर आयुवान तेरवान सार नाय उन्नापी अदा तेकुतिला इन्नो ऐसे टीवी नालिकाव हेमदामत होंदे दे अरगेन सुंदरम दे अरगेन ओबे ओबे टेकुतु करनो इदिन अपी अदा ऐसे टीवी मेदिरियट अपी आराधना कला मे अदा रटे तियन व्यसनयक मे व्यसनय कोरोना व्यसनय अपे आदिकाले रजवरु रजकाले तिबुना मे प्रश्ने एकटत् नम पोड्डक वेनस उनाट मे अभी होयागन गीपु वकवान्वे मे प्रश्ने तिब्बा हेबाई अभी अद मे हेल औषधि क्रमवलट किसीम देयकट समान करन्न बै ए औषधे तरम वटिना वस्तुवक मे लोवतुल नेतिवग अभी दन्नो हेबाई अभी अन्ने निसा एसटीवी मेदिरियन अभी अद गेनावा एसटीवी मेदिरियट पारंपरिक वैद्य क्रम अनुगमने करमिन वैद्यवरे मेतमापे वैद्य डब्ल्यू एम हेरत बंडा मेत्तुमा अभी उठ आराधना खले अपगे एस टी वी नाड़िका प्रधान गरु सुहान महांस माँ खड़ुआ भी विपस्सी सुहान महांस एक्का कथा करणमा मे एस टी वी नाड़िका वेक्तला मे मेद्रियट आराधना खल मे वैद्युतुमान अभी वैद्युतुमान के ईडी नंबर अभी अत्र गत्ता मेक लोकेट पसाकर समारकाय मे औषध क्रमगेन कथाकर हेबाई मे वैद्य तुमांगे निश्चित भावे कि मे ऐडेंटी तीयन हदन पद्धति वैद्य स्वभावे अनुमत करपु पारंपरिक औदू गणनावक दशक गणनावक हेल वैद्य क्रमेय मुलुमहत लोकेट रटटम बेदादुन्नु वैद्य तुमान त्रय नमकियान अपे गौरवनीय माघडुआवे विपक्षी गरुस्वान महंस एवागेम एस टी वी नालिकावे अपे गरु प्रधान तुमान एवागेम आईबुआन हेरत बंडा वैद्य तुमान वैद्य सभावे अनुमति लत सलखियो वगे मे वैद्य क्रम गेन ओब तुमान गेंग अपी अहान ट इसरला अपी अवसर अपे हान दुरोने मे हेल वैद्य क्रमे गेन अपे गौरवनीय वाहन से गेन अपे पुड्डक अहमु ईलंगट अपी यानम अपे आदरणीय वैद्य तुमान गावट अपे गरु माखडुआ विपक्षी गरु स्वान वहांस एवागेम एस टी वी नालिकावे प्रधान अपे गरुस्वान हाँसी अभी हाँ आप हाँ जुड़ी अभी मे वैद्य क्रमे गेन उपहांस्य के मुनाद उपहांस्य धर्ण मते एस टी वी नरबन प्रेक्षक उब सील दिनाटम तिरुवंसरन प्रार्थना कर आयुर्वेद वैद्य विद्या वकील के मिकितामत पुराण शास्त्रया क्रिस्तपूर्व हयवनी सीवासी उत्तरेन्द्रिया बुधदहम पहलवेन कुट क्रिस्तपूर्व हारदास पंसीय इग्दास हयसीय दक्वा दीर्घ इतिहास एकट मे आयुर्वेद शास्त्रे मंहितान्य गुडाक ऐत पुराण एकट दिव्यान शास्त्रयाक उत्तरेन्द्रियावि शास्त्रयांगतर प्रधानत्वे तिबुने आयुर्वेद शास्त्रेट उत्तरेन्द्रियावि दर्शनयांगतर प्रधानतेन तिबुने बुदुदहमट एतकोट आयुर्वेद विद्याव कियन एक गुडाक पुराण इतिहासयक तियन शास्त्रयक बुदुदहमे सह आयुर्वेद वैद्य विद्यावे नेतन शास्त्रे संबंधतावे पिलिबंदव कथा करनुकुट बुदुदहमे पदनमत आयुर्वेद शास्त्रे पदनमत बहुम अवियोजनीय इकट संबंध मेदिच्ची शास्त्रयां देखा खेटियट तमाय मंहितान्ने अपट विग्रह करांड पुलुहंकम तीयन्ने इकट होंदम निदर्शने तमाय බුදුරජාණන් වහන්සේ කියලා කියන්නේ සල්ලකත්තානුත්තරු සල්්‍ය වෛද්‍යවරයෙක් හා සමානයි. උන්වහන්සේ කායික මානසික රෝග චිකිත්සාවන් නිර්ණය කිරීම සඳහා සල්්‍ය වෛද්‍යවරයෙක් හා සමානයි. ඒ පිළිබඳව තියෙනවා සල්ලකත්තානුත්තරෝ කියන විග්‍රහය තුළ බුදුහාමුදුරු හඳුන්වලා තියෙනවා. ඊළඟට මහාවග්ගපාලිය ගත්තහම මහාවග්ගපාලිය තියෙනවා කන්දක 10ක්.
ඒ කන්දක 10න් 6 වෙනි කන්දකේ නැත්නම් අපි කියන්නේ බේසජ්ජ කන්දකේ කියලා. මේ බේසජ්ජ කන්දකේ පුරාවටම තියෙන්නේ මේ මිනිස්යාට වැළඳෙන විවිධ කායික මානසික රෝගයන් සහ ඒ රෝග සඳහා අවශ්‍ය කරන ප්‍රතිකාර ක්‍රම මේ බේසජ්ජ කන්දකේ පුරාවටම දකින්න තියෙන්නේ ඒ කාරණා පිළිබඳව. එතකොට ඒකට හොඳම නිදර්ශනයක් තමයි මේ බුදුදහමේ පදනම ගත්තත් ආයුර්වේද ශාස්ත්‍රයේ පදනම ගත්තත් බොහොම ළඟින් සමීපව යන දර්ශනයන් දෙකක් විද්‍යාවන් දෙකක්. ඒකට හොඳම උදාහරණය තමයි බුදුරජාණන් වහන්සේ සල්ලි වෛද්‍යවරයෙක් වගේ මේ ලෝකේ මේ සංසාරයේ පුරාවට දුක් විඳින සත්වයන්ගේ මේ දුකට උන්වහන්සේකට හොඳම නිදර්ශනය පෙන්නුම් කරන්නේ චතුරාර්ය සත්‍ය තුල දුක පිළිබඳව විග්‍රහ කරනකොට දුක එළඟට දුකට හේතුව එළඟට දුකෙන් මිදීම සඳහා මාර්ගය එළඟට ආයුර්වේද විද්‍යාව ගත්තාම රෝගය රෝග නිදානය සුවය චිකිත්සක මාර්ගය දැන් මේ කාරණා දෙකම ගත්තාම ගොඩාක් ළඟින් අවියෝජනීය සම්බන්ධව බෙදලා යන දෙයක්. ඒ නිසා මං හිතන්නේ අතීතයට වගේම වර්තමානයටත් මේ බුදුදහම සහ ආයුර්වේදය කියන මේ ශාස්ත්‍රයන් දෙක එකට සංයෝජනය කරලා ගත්තාම මේ ලෝකේ ඉන්න ජීවත් වෙන මිනිස්යන්ගේ මේ වාස්තවිකත්වයට නැත්තම් මේ රෝගයන් සඳහා නිවැරදි පිළියම් ක්‍රම එමත් නැත්නම් චිකිත්සක ක්‍රම මනාව අනුගමනය කරලා තියෙනවා බුදුදහම තුල. මං හිතන්නේ ඒ කාරණේ පිළිබඳව බුදුදහමේ තියෙන අදහස විග්‍රහය දර්ශනය තමයි මා ඔබට ඒ සිහිපත් කරන්නට යෙදුනේ. මං හිතන්නේ ඒක තවදුරටත් ආයුර්වේද වෛද්‍ය විද්‍යාව පැත්තෙන් ඒ පිළිබඳව ගොඩාක් කරුණු කාරණා මේ වර්තමානයේ තුළ ජීවත් වෙන මිනිස්යාට වැළඳලා තියෙන කායික මානසික රෝග පීඩාවන් පිළිබඳව මං හිතන්නේ අපි අනුගමනය කරන්න ඕනේ පිළිවෙත් ප්‍රතිපත්ති මාර්ගයන් මොනවද කියන එක මිට වඩා පැහැදිලිව මං හිතන්නේ අපි දේශීය ආයුර්වේද වෛද්‍යාචාර්ය හේරත් බණ්ඩ මැතිතුමන් මං හිතන්නේ මේ කාරණා පිළිබඳව අපට මනාව පැහැදිලි කරලා දී මේ වර්තමානයේ තුල ලෝකයේ පුරාවට ඒ වගේම අපේ රට පුරාවට සමස්ත මානව වර්ගයාටම මේ වැළඳලා තියෙන දරුණු ව්‍යසන වසංගත රෝගයෙන් අපි නිදහස් වෙන්න නම් ඒ සඳහා සුවයක් ලබන්න නම් අනුගමනය කරන්න ඕනේ ක්‍රමවේද මොනවද කියන එක පිළිබඳව එතුමා මං හිතන්නේ අපට පැහැදිලි කරලා දී අපි දැන් අර අපේ ගරු සාන්වහන්සේ කියෝ වගේ මේක මහා පුදුම ගැඹුරට අපේ හඳුන්නේ යන්න ඕන කාරණාවක්. දැන් අපේ රටේ මේ හෙළ වෛද්‍ය ක්‍රම අපේ හඳුන්වන්නේ කවුරු හැමෝම දන්න අපේ වේද මහත්තයා. එතකොට අපේ සිංහල ජාතිය වගේම ආගම් ભેදයෙන් තොරව අපේ රටේ හැමෝම විදේශගත වෙලා ඉන්නවා. විදේශගත වෙලා ඉන්න අයට පුළුවන් මේ අපි අද කොරෝනා වෛරසයෙන් බේරෙන්න පුළුවන් ආයුර්වේද ක්‍රමයක් කියනවා බෙහෙතක් හදාගන්න හැටි. හැබැයි පිටරට ඉන්න අයට විදේශගත වෙලා ඉන්න අයට මේක අපේ හඳුන්නේ මං හිතනවා මාර අත්වැසෙල්ලක් වෙනවා කියලා. හැබැයි මේ අයට පුළුවන් මේක හදාගන්න. අපි අද කියනවා අපේ ගෞරවනීය හේරත් බණ්ඩ මැතිතුමන් අපිත් එක්ක ඉන්නවා. එළ වෛද්‍ය ක්‍රමේ මුදුන් මල් කඩ කිව්වොත් අපි හරි අපේ හඳුන්නේ පෙනුමෙන්ම හැම දෙයකම පරිපූර්ණ භාවයක් තියෙන හිස කෙස් පැහිච්චි දෙයින් අපි කියන්නේ මොකද්ද අපේ හඳුන්නේ පරිණත භාවය. ඒ පරිණත භාවයෙන් පිරුණු අපේ ගෞරවනීය වේද මහත්මයන් අපි ආනවා අපේ වෛද්‍යතුමනි ඔබතුමන් දැන් මේ කොරෝනා වෛරසය පිළිබඳව මේ බෙහෙත ගැන අද කියනවා. එතකොට ඔබතුමන්ට මොනවද කියන්න හිතෙන්නේ මේ බෙහෙත ගැන? හොඳයි. එස්ටිවීගේ ඒ කාර්ය මණ්ඩලයේ සියලු දෙනාගේම අවසරයි. වැඩම අවදාළ ගෞරවනීය පූජනීය අපගේ පණ්ඩිත හාමුදුරුවන් වහන්සේගෙන් පාද නමස්කාර පූර්වක අවසර ලබා ගනිමින් මේ ආයුර්වේදයේ අටුවාව මෙන්න මේ විදියට
සඳහන් කරනවා මීත මෙකී ලෙඩ ගුණ වෙනු නියමයි සිවිදුටු පිනි බිඳුවක් ලෙසිනා අදුරනි මේ ලෙස ලෙඩ ගුණ කරවයි ඉසිවරු කී පද බොරු නොවෙනා ඉතින් මේ ආයුර්වේදී මේ ඉසිවරු කියපු පද කවදාවත් බොරු වෙන්නේ නැහැ ඒවත් සත්‍යයි මේට අවුරුදු ගණනාවකට උඩදී ඉඳලා මේ ආයුර්වේදයේ මේ මේ ලංකාවේ හැම තැනම නෙමෙයි මේ ලෝකේ සමස්ත ප්‍රජාවටම වැළඳෙනා වූ 80ක් රෝග 99ක් ව්‍යාධි 203ක් ආන්තර සියලු දෙයකටම ප්‍රතිකර්ම තියෙනවා අද තියලා තියෙන රෝගයටත් පුංචි අත්බෙහෙතක් වාගේ සාර්ථක වෙදකමක් මා කියන්නම් හැබැයි මේක පැහැදිලි ලෙස ලියා ගන්නව නම් වඩාත් හොඳයි අපි කියමු දැන් අපි අහගෙන ඉන්න අයට දැන් මේක ලියා ගන්න පුළුවන් අපේ හාමුදුරුවනේ අපි ඉස්සෙල්ලාම පෑනක් අරන් කොලයක් අරන් ළඟ තියා ගන්න ඔබට පුළුවන් මේ අපේ වෛද්‍යතුමන් කියනකොට මේ බෙහෙත ලියා ගන්න හොඳයි එහෙමනම් පළමුවෙන් හැබැයි මේ එක්කෙනෙකුට ප්‍රමාණවත් විදිහට තමයි මම මේ බෙහෙත කියන්නේ ඉස්සෙල්ලාම කියන්නේ ඉස්සෙල්ලාම ඔව් ගම්මිරිස් ඕගොල්ලෝ කවුරුද දන්න ගම්මිරිස් ග්‍රෑම් 500ක් මේ ග්‍රෑම් 5ක් ගන්න ගම්මිරිස් ග්‍රෑම් 5ක් ගම්මිරිස් ග්‍රෑම් 5ක් ගන්න ඊළඟට කොත්තමල්ලි ග්‍රෑම් 10ක් ගන්න කොත්තමල්ලි ග්‍රෑම් 10යි ඔව් ඊළඟට අමු ඉඟුරු ග්‍රෑම් 10ක් ගන්න ඔව් අමු ඉඟුරු ග්‍රෑම් 10ක් ඊළඟට දෙහි කොළ10ක් ගන්න කොළ 10ක් කොළ 10ක් කොළ 10ක් ඊළඟට යකිනාරං කොළ 10ක් ගන්න යකිනාරං දැන් මේ වෙදමත දැන් යකිනාරං අපිට හොයා ගන්න බැරි වුණොත් හොයා ගන්න බැරි වුණොත් දෙහි කොළ වලින් 20ක් ගන්න හා ඉතින් යකිනාරං කොළ 10ට 10ක් ගන්න බැරි නම් දෙහි කොළ ඒ 10 වෙනුවට 20ක් 20ක් ගන්න ඕනේ හැබැයි මේ බෙහෙත් ප්‍රමාණය එක්කෙනෙකුට පමණයි මේ බෙහෙත් ප්‍රමාණය සියල්ලම හොඳට පිරිසිදු වතුරෙන් පිරිසිදු ජලයෙන් හොදා ගන්න ඕනේ පළමුව හොදාගෙන හොඳට මුට්ටියක් මැටි මුට්ටියක් අරගන්න ඕනේ ගන්නත් ඕනේ විශේෂයෙන් මැටි මුට්ටිය මැටි මුට්ටියක් මැටි මුට්ටියක් අරගෙන මේක පිරිසිදු වතුර අපි බීමට ගන්න ජලයේ ලීටරයක් ලීටරයක් ගන්න ඕනේ මේ මුට්ටියට වත් කරලා අර බේත් අවසල් ටික හොඳට හොදලා ඒකත් දාගෙන මේ ලිපේ තියලා මේක කකාරන්න ඕනේ ඔව් මේ ලීටරේ භාගයට එනකන් කකාරන්න ඕන. ඔව්. පළමුවෙන් ලීටර භාගයක් දාලා ලීටර් බෝතලයක් කින් භාගයක් දාලා මිම්මක් කපා ගන්න. මිම්මක් කපාගෙන ඊට පස්සේ අනිත් භාගය දාන්න. ඔව්. දාලා භාගයට හින්දව ගන්න. ඔව්. භාගයට එනක අර මිම්මට එනකන් හින්දව ගන්න. හින්දව ගන්න. දැන් අර ලීටරේ ලීටරේ බෝතලේ අපි දානවා භාගය ලීටරෙන් භාගයක් බෙදලා ඉවරලා දාලා මිම්ම හදා ගන්නවා මුට්ටියේ. ඊට පස්සේ අය ආපහු හින්දෙනකොට අපේ හඳුන්නේ එතකොට අපේ මේ වෛද්‍යතුමනි අපිට හොයා ගන්න පුළුවන් අර ලීටර භාගයේ එන ප්‍රමාණය. ඔව්. එහෙම තමයි මේ භාගයට හදාගන්නේ. එහෙම හදාගත්තාම හදාගෙන මේක උදේට හවසට පාවිච්චි කරන්න ඕන පෙරලා අරගෙන ඒ වතුර ටික පාවිච්චි කරන්න ඕන එතකොට මේක අපට මේ මේ බෙහෙත පමණක් නෙමෙයි දැන් සාමාන්‍යව ඔක පාවිච්චි කරන දවසකට එකපාරක්ද දෙපාරක් ගන්න ඕන දවසට දෙපාරක් ඔව් උදේට හවසට දෙපාරක් ගන්න උදේට හවසට දෙපාරක් බොන්න ඕනේ මේ බෙහෙත ඔව් එතකොට මේක මේ කායික ප්‍රතිශක්තිය තමයි වර්ධනය වෙන්නේ ඉතින් මේ ලෝතර බුදු පියාණන් වහන්සේ දේශනා කළා තියෙනවා මේ වාසනා සතාට මේ මේ රෝග හැදෙන්න මුල ආහාරය අංක 1 ආහාරය මේ ආහාරය හොඳ ආහාරයක්
අපි වෙලාවට අපට වෙලාවකුත් දන්වලා තියෙනවා. දවල් ආහාරයේ මේ වෙලාවට උදේ ආහාරයේ මේ වෙලාවට වෙලාවක් දන්වලා තියෙනවා. මේ වෙලාවට අපි ගන්නේ නැහැ. අදේවා වෙනස් වෙලා. අදේවා සියල්ලම වෙනස් වෙලා. අපට ඕන හැටියට තමයි මේ වැඩ කටයුතු කෙරෙන්නේ. ඒ හින්දා තමයි මෙන්න මේ රෝග මේ 890ක් රෝග 990ක් ව්‍යාධි 203ක් ආන්තර මේ සියල්ලම ඇති වෙලා අද මේ මහා වේශනකට පත් වෙලා මුළු ලෝකෙම වේශනකට පත් වෙලා තියෙනවා. ඉතින් හොඳ ආහාර රටාවක් ගන්නව නම් ඒ ආහාර රටාවෙන් ඇති වෙනවා ජීව ශක්තිය. මේ ජීවිතය ජීවත් කරන්න අපට ශක්තිය ලැබෙනවා. මේ ජීවිතය ජීවත් කරන්න ඒ හොඳ ආහාර වේලෙන් ශක්තිය ලැබෙනකොට අපට තවත් නොදැනීම දෙයක් වර්ධනය වෙනවා. මේ චිත්ත ශක්තිය මේ දෙපැත්තේ තියෙනවා ගබඩාවල් දෙකක්. මේ ගබඩාවල් දෙක තමයි මේකේ ගැබ් වෙලා තියෙන්නේ. මේ චිත්ත ශක්තිය වර්ධනය වෙනවා. මේ චිත්ත ශක්තිය වර්ධනය වෙනකොට අපට හිතෙනවා වාහන ගන්න, ගෙවල් හදන්න, ඉඩකඩම් ගන්න, ඒවට සාප බඳින්න, ගේට්ටු බඳින්න, මුරකාවල් යොදන්න, ඒ වගේ දේවල් මේ චිත්ත ශක්තියෙන් තමයි මේ හැම දෙයක්ම කරන්නේ. ඉතින් එහෙම කරගන්න ප්‍රඥාවක් තියෙන්න ඕනේ. තියෙන්න ඕනේ. අවබෝධය තියෙන්න. අවබෝධය තියෙන්න ඕනේ. ප්‍රඥාවෙන් තමයි සමාජයේ උසස් පහත් කියලා එහෙම බේද කරන්න බෑ. හැම කෙනාටම මේ ශක්තිය තියෙනවා. නමුත් ප්‍රඥාව නැහැ. අර මිනිස්සු දියුණු වෙන්නේ අන්න අර ක්‍රමයෙන්. එයා ඒ ආහාර රටාව හැමදාම හැබැයි මේ ආහාර රටාව එක දවසක් වැඩි වුණොත් ඔන්න මොකක් හරි ලෙඩක්. මේ ජීවිතයේ තියෙන මූල ප්‍රධාන මූල තුනක් මේ ජීවිතේ ජීවත් කරන්නේ. මේ මූල තුනෙන් තමයි මේ සාරය ඇදලා ගන්න. මේ මූල තුන තමයි වාතය, පිට, සෙම. හැබැයි එකක් වැඩි වුණොත් සමහර විට මම දැකලා තියෙන මම නිතරම හෝටල් වලට යනවා. ඒ දවස්වල මේ දවස්වල නම් එව්වා සේරම දීර්ඝ වෙලා තියෙන්නේ. මං මඟුල් ගෙවල් වල ඔය අෂ්ටක් කියන්නේ එහෙම යනවා. ඒකම තමයි. එතකොට ගිරිමානන් සූත්‍රයේ බුදුහාමුදුරුවෝ කියන්නේ වාත සමුට්ඨාන ආබාධ, සෙම්ම සමුට්ඨාන ආබාධ, පිත්ත සමුට්ඨාන ආබාධ. එකක් මොනවා හරි එකක් වැඩි වුණොත් අපි හෝටලයකට ගියාම ආන් එදාට වැඩි. ඇයි? ව්‍යංජන 10ක් තියෙනවනේ 10න් බෙදා ගන්නවා. තෙල් කෑමයි මස් මාළු. ඉතින් ආයුර්වේදී හැබැයි මෙහෙම කියනවා. ආයුර්වේදී කියනවා මේ අමු මස්, මාළු, කිරි, පැණි. ওই ටික ගන්න එපා කියනවා. ගන්න එපා කියන්නේ අමු මස්, මාළු, කිරි, පැණි. කිරි පැණි. අපි ඔය වාගේ තැනකට ගියාම ඒවා ඔක්කොම ගෑනවා. දැන් අමු මස් මාළු හරි ඒක අපි දන්නවනේ ඒක හොඳ නෑ මේ කන්නේ. ඒතකොට කිරිපැණි ඒ හතර සම්බන්ධ වුණොත් ලෙඩක් ආවොත් හොයාගන්න බෑ. මොන ලෙඩේ ආවද කියලා කිසිම වෛද්‍යයෙකුට හොයාගන්න බෑ. එයා මරණයටපත් වෙනවා. හැබැයි එයාගේ ජීව ශක්තිය තියෙනවා නම් ඔරොත්තු දෙනවා. එහෙමයි ඉන්නවා. ප්‍රතිශක්තිය තියෙනවා. ජීව ශක්තිය තියෙන්න ඕනේ. දැන් ඔබතුමන් කියන්නේ දැන් මේ ආහාර වේලත් එක්කත් මේ වසංගතයට මුල පුරනවාද කියලාද? මේ වසංගතයටත් ඒක තමයි මුල. අපි කන ආහාර වේලත් එක්ක. ඔව්. ඒ කියන්නේ ප්‍රතිශක්තිකරණය ප්‍රතිශක්තිකරණයත් එක්ක මේ ගැටෙන වැඩක් තමයි මේ වෙන්නේ කොරෝනා වෛරසය. අපේ ඇඟේ හොඳ ප්‍රතිශක්තිකරණයක් තියෙනවා නම් මේක බලපාන්නේ නැහැ. ඒක විසි කරනවා. දැන් අපි අර ඉස්සරලා කියපු මේ ප්‍රතිශක්තිකරණය වඩවන්න පුළුවන් ආයුර්වේද බෙහෙත් ටිකක් තමයි අපි කිව්වේ. ඔබට පුළුවන් මේ බෙහෙත මේ අපි දන්නවා. දැන් ඔය සමහර අපිත් ඔය බලන ඉන්නකොට ආය පාරක් අපිට අපහසු වෙන ඕක මතකද? අපේ වෛද්‍යතුමන් අපි ආය පාරක් කියමුද අර බෙහෙත වට්ටරු අපි ඔන්න මග ඇරුණා නම් කෙනෙකුට පුළුවන් මේක ආය පාරක් ලියා ගන්න. පැහැදිලිව ලියා ගන්න. ගම්මිරිස්
ग्राम पाक गांडे ग्राम पाक ये तो कुछ कोट्टा मल्ली ये वां ग्राम दहायक गांडे ये तो कुछ आमुई गुरु ये वां ग्राम दहायक गांडे ये तो कुछ इतना तूना गामिरिस कोट्टा मल्ली आमुई गुरु इलांगटे देही कोल दहायक गांडे यकीनारंग कोल दहायक गांडे यकीनारंग होया गांडा पाहजनां देही कोल विस्सक गांडे एक यकीनारंग तिब्बत हों दाई देही कोल विस्सक गांडे क्या न होया गांडे बैठने दें मुंगा यकीनारंग समारक काय तो होया गांडा मार क्या ऐसा ही तर नेक वही तुम्हें ना दें आप यार क्यों वागे मैं ඔබට පුළුවන් මේ ආයුෂද මේ ආයුර්වේද බෙහෙත හදාගෙන මේ කොරෝනා වෛරසයෙන් බේරෙන්න. ඒ බේරෙන්න නම් මේ ප්‍රතිශක්තිකරණය අපේ ඇඟේ තියාගන්න ඕනේ. ඊළඟට අපේ වේද මහත්මයාට අපේ වෛද්‍යතුමන්ට අපි ස්තුතිවන්ත වෙනවා මේ කතාවේ ඔබතුමන්ට අපි ගෞරවෙන් ගෞරවණීය ස්තුති ප්‍රද කරන අපේ හඳුන්නේ මේ අපේ මැදිරියට ඇවිල්ලා මේ මුළු ලෝකයට මේ මේ පණිවිඩය දෙන්නේ. මේක අපේ හඳුන් ධර්ම දානයක් විදිහට සැලකෙන්නේ. ඉතින් මේ මේ වෛරසයෙන් බේරෙන්න අපි මම ඊළඟට යනවා අපේ ගෞරවනීය අපේ නාලිකා ප්‍රදානි ගෞරවනීය සුවන් වහන්සේ ගාවට. මොකද අපිට මේ කතාවත් එක මේ අනිත් පොඩි පැත්තකට පෙරලෙන්න යන්නේ අපේ වෛද්‍යතුමන්. ඊළඟට අපේ වෛද්‍යතුමනි අපි ඊළඟට අපේ ගෞරවනීය සුවන් වහන්සේ ගාවට යනවා. මේ බුදුදහමත් එක්ක ගන්න හැම දෙයක්ම වෛද්‍යතුමන් මුළු ලෝකෙම පිළිගන තියෙනවා. මේකට මේකට දෙවෙනි වෙන්න කිසිම දෙයක් නැහැ. බුදුහාමුදුරුවන් දේශනා කරපු හැම දෙයක්ම මේ අද කොසල් රජතුමාගේ සීන දාසේ හැම දෙයක්ම බුදුරජාණන් වහන්සේෙන් ඇහුවනේ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු විදිහට හැම දෙයක්ම සාර්ථක වෙලා දෙනවා. අපේ හඳුන්නේ මේ කොසල් රජතුමාගේ සීන දාසෙන් දැන් ඔක්කොම සිද්ධ වෙලා ඉවරද? සිද්ධ වෙලා. ඔව් දැන් ඉතින් මේ වර්තමානයේ වෙනකොට කොසල් මහරජුරෝ දැකපු සීනෝලින් මං හිතන්නේ භාගයට භාගයක් මේ වෙනකොට ලෝකේ මේ මේවා වෙලා ගලා තියෙනවා. ඒ කියන්නේ මිනිස්සුන්ට දකින්ද මේ ප්‍රායෝගිකව මෙහි පිට ඒවා ප්‍රකට වෙලා තියෙනවා. දැන් මේ අපි මේ බෙද මහත්තයා මේ පිළිබඳව කියනකොට මට කුසල් මහරජුරුව මතක් වුණා. මොකද කුසල් මහරජුරුවත් ගොඩාක් ආහාර බරපතල විදිහට ගත්ත කෙනෙක්. මේ දවසක් කුසල් මහරජුරුව යනවා බුදුහාමුදුරු මුණ ගැහෙන්න. ගිහිල්ලවලලා මේ දිවා කාලේ තමයි යන්නේ. ඔව්. ගිහිල්ලවල රජුරුව දැන් බුදුහාමුදුරන්ට වැඳ නමස්කාර කරලා පැත්තකට වෙලා වාඩි වෙලා ඉන්න බොහොම අපහසුයෙන් තමයි අත තියාගෙන ඉන්නේ. මොකද කොසල් මහරජුරුව ගොඩක් කෑම කන කෙනෙක්. දැන් බොහොම අපහසුයෙන් ඉන්න බව දකිනවා බුදුහාමුදුරු. දැකලවලලා බුදුහාමුදුරු කියන මොකද රජතුමනි? ස්වාමිනී ආහාර ගත්ත වැඩි. ඊට පස්සේ තමයි බුදුහාමුදුරුව දේශනා කරන්නේ මහරජතුමනි ආරෝග්‍ය පරමාලාභ. මනුෂ්‍යයන්ට මොනතරම් ලාභ තිබ්බත් වැඩක් නැහැ නිරෝගකම නැත්තම්. කායික මානසික නිරෝගකම තියෙන්න ඕනේ. එතකොට මේ නිරෝගිකම සඳහා මේ බුදුහාමුදුරු අනුශාසනා කරන කුසල මහරජුලන්ට හැබැයි කියා වගේම අර අපි මේ වේද මහත්තයා කියා වගේම ආහාරයත් එක්කන් තමයි ගොඩක් මේ රෝග හටගන්නේ අපිට. ඒක බොහොම පැහැදිලිවම කියනවා. අනිත් එක තමයි දැන් මේ ගිරිමානන්ද සූත්‍රයේ බොහොම අපූර්වට කියනවා මේ මනුෂ්‍යයන්ට මේ රෝගාබාධ වැළඳෙන ක්‍රම. එකෙන් අවසානම අටවෙනි එක තමයි විසම පරිහාරයේ ආබාධ. දැන් මේ හැම දෙයකටම අපේ අර වේද මහත්තයා කියා වගේ මිනිස්සුගේ විසම චර්යා රටාව. දැන් අර වෙලාවට මේ කෑම ගන්නෙ නැති එක. අපිට ඒ කාලේ අපිට අපේ දිනචරියාව අපිට පිළිවෙලට සකස් කරගන්න බැරි වීම. बाधा करना सामावेंट कैम गंड बैकिन कथावत्ते इसरत मिनसु एक पाउल दर्व पालस दिन हाथ दिन आपे वायतुमी हेम है दुआ इतकोटे ए काले थीटी मे मिनसु मे विधिये अब ए काले थे हम दम दूना अरे बिल्लिन हदन विनसरा लसन आपे राजमस्तने लसन बिल्लिन इतकोटे दंग ए काले अपने काल सटन दिनचर्या बल्ब गुडक मे अवल सहगत व्याकुल
පිළිවෙලක් නැහැනේ. කියන්නේ කණ්ඩ වෙලාවක් නැහැ මිනිස්සුන්ට. එතනින් පස්සේ සමහර වෙලාවට වැසිකිළියට යන්න වෙලාවකුත් නැහැ. ඉතින් ඒ වගේ යම් ක්‍රමවේදයක් තියෙන්න ඕනේ. වැසිකිළියට යන වෙලාව, කැමකන වෙලාව. දැන් කොසල රජතුමා ඊට පස්සේ දැන් අර බුදුහාමුදුරු දේශනා කරානේ ඒ වගේ. ඊට පස්සේ මේ බුදුහාමුදුරු දේශනා කරන මහරජතුමනි නිරෝගකම තමයි උතුම්ම ලාභය වෙන්නේ. ඉතින් ඒ නිසා කොසල මහරජුරු ඒක මේ හරියටම පිළි අරගෙන ගෙහිල්ලවල ආහාර රට වෙනස් කරනවා. संबंधन පඨවි ආපෝ තේජෝ වායෝ ආකාශ ඔය කියන කාරණා පහම තමයි මං හිතන්නේ ඒක මේ මේ පිළිගන්නවා අපි මේ වෛද්‍යාචාර්යතුමත් ආයුර්වේදී කියන්නේ ඔය පඨවි ආපෝ තේජෝ වායෝ ආකාශ කියන එක. ඔය තුමන් ඉස්සරලා කියනවා. ඒකට සම්බන්ධතාවයක් තියෙනවා. එතකොට දැන් අපි මේ වර්තමානයේ තුල ජීවත් වෙන මිනිස්සුන්ගේ මේ විසම අවතුම් පැවතුම් එක්කන් තමයි මේ වාගේ තත්වයකට පත් වෙලා තියෙන්නේ. මේ වාගේ මිනිස්සුන්ගේ जीवन रटा व्याकूल भाव्यागे मिनसुंट मे परसरे तुतीर्ण विविधाकार विसदी वाल मिनसुंगे शारीरिक वगे मानसिक मट विनसुना मिनट एक गुदुरुन अभ्यांगी दी कोरोना वैरस पीलिबंद मे आयुर्वेद क्रमे अभी कथागर अपे अपे සහෝදරයන් අන්ට අපේ ලක්වාසීන්ට අපේ මේ අපි අහගෙන ඉන්න හැමෝටම අපි මේ මේ දේ කතා කරා. ඉතින් ඔබට පුළුවන් මේ ආයුර්වේද ක්‍රමයට මේ ඖෂධය හදාගෙන පානය කරන්න දවසර දෙවරක් නේද අපේ වෛද්‍යතුමන්. දවසර දෙවරක් අපේ හැමදෙන්න ඉතින් ඒ එහෙම පාවිච්චි කරලා මේකට සාර්ථක ප්‍රතිඵලයක් ගන්න කියලා අපි දැන්වත් අපි ආරාධනා කරනවා. අපේ හැමදෙන්න අවසාන වශයෙන් අපිට කියන්න තියෙන්නේ මේ බුදුදහමට අනුගත වෙලා මේ ගමන් මග ගියොත් අපි හරි සාර්ථක මිනිස්සු වෙනවා. කොරෝනා වෛරසයෙන් අපි ඇස ටීවී නාලිකාවෙන් අපේ කාර්ය මණ්ඩලයේ සියලු දෙනාම අපි නායක ස්වාමීන් වහන්සේ ඇතුළු අපි ප්‍රාර්ථනා කරන්නේ වෛද්‍යතුමනි මේ රටට මේ වසංගත රෝග නොඑන්න නම් බුදුදහමත් එක්ක අපි ජීවත් වෙන්න ඕනේ. අවසාන වශයෙන් ඔබ වහන්සේට අපේ ලක්වාසි ලෝවාසි අයට මොනවද කියන්න තියෙන්නේ මේ කොරෝනා වෛරසය ගැනයි මේ බුදුදහමත් එක්ක ඇලලි ඊටියොත් අපිව ගැලවෙන ක්‍රමය. අවසාන වශයෙන් ඇස ටීවී නාලිකාව නරඹන ප්‍රේක්ෂක රටවාසී ලෝකවාසී ඔබ සියලු දෙනාටම අපට සිහිපත් කරන්න තියෙන්නේ වර්තමානයේ තුල ලක්වැසි ලෝවැසි අපි සියලු දෙනාම එදිනෙදා දෛනික ජීවිතයේ යම් යම් කටයුතු කාරණා කරගන්නකොට අපට අපි අනුගමනය කරන ඒත් එක්කන් මේ රෝගය තුලින් අපි ගැලවෙන්නට එහෙමත් නැත්නම් බේරෙන්නට මං හිතන්නේ රටක් හැටියට රටේ රාජ්‍ය සෞඛ්‍ය අමාත්‍යාංශ ඒ වගේම ආරක්ෂක අමාත්‍යාංශ මේ දේවල් අපට යම්කිසි පිළිවෙතක් එහෙමත් නැත්නම් සෞඛ්‍ය ප්‍රතිපත්ති මාලාවක් අපට ගෙනහැර දක්වලා තියෙනවා. ඉතින් ඒක අපි අනිවාර්යයෙන්ම අනුගමනය කරන්න ඕනේ. මං හිතන්නේ දැන් මේ වර්තමානයේ තුල මේ தත්ත්වය ඊටාම ශීඝ්‍රයෙන් පැතිරෙන්න හේතුව තමයි මේක සාමාන්‍ය ජනතාව එච්චර ගණන් ගත්තේ. ගණන් ගත්තේ. ඒ සෞඛ්‍ය ප්‍රතිපත්ති අනුගමනය කරේ නැහැ. අපි දැක්ක සමහර නගරවල සමහර මහ ජනතාව ගැවසෙන තැන්වල මේක එච්චර සාමාන්‍ය දෙයක් හැටියට තමයි සලකලා කටයුතු කළේ. ඒක නිසා ඉක්මනින් මේක පැතිරෙන්න පටන් ගත්තා. ඒක එක පැත්තකින් මහ ජනතාවගේ අතපසුවීමක් හැටියට තමයි අපි දකින්නේ. ඉතින් ඒ වගේම තමයි මං හිතන්නේ මේ තව කාරණයක් තමයි දැන් අපි ඒ සෞඛ්‍ය ප්‍රතිපත්ති අනුගමනය කරනකොටම දැන් දැන් මේ වර්තමානයේ තුල මං හිතන්නේ අපි මේ කාලය ගත්තාම බෞද්ධයන් හැටියට අපි සුවිශේෂී පින්කම් මාලාවක් තමයි කඨින මහ මේ පින්කම් මාලාව කියලා කියන්නේ. එතකොට මේ කාලය තුල අපිට ඒව අනිවාර්යයෙන්ම අපි බෞද්ධයන් හැටියට කරගන්න ඕනේ චාරිත්‍ර ධර්මයක්. ඒ කියන්නේ වාර්ෂිකව අපි කරන පින්කම්. ඉතින් මේවා කල් දාන්න පුළුවන් ඒවා නෙමෙයි. දැන් කටිනේ කියන එක අපිට කල් දාන්න බෑ. අර විභාග මේ කල් දානවා කටිනේ කියන එක මේ මාසේ හරි විදිහක් නැහැ කරන්න බැරි වුණා. ඒ නිසා අපි දායකයෙකුතුලා ජනවාරි මාසේ කරමු කියලා වටලා මේක කල් දාන්න බෑ. ඉතින් ඒ නිසා අපි
උපරිම ආකාරයට මේ රටේ ක්‍රියාත්මක වෙන සෞඛ්‍ය අමාත්‍යාංශයේ එතනින් පස්සේ වෛද්‍ය සේවාවන් ඒ වෛද්‍ය නිලධාරීන් අපිට දීලා තියෙන උපදෙස් ඒ සෞඛ්‍ය ප්‍රතිපත්ති අනුගමනය කරමින් අපි එදිනදා කටයුතු ටික දෛනික ජීවිතයේ කටයුතු ටික අපි කරගන්න අපි හැම කෙනෙක්ම උනන්දු වෙන්න ඕනේ වගේම අපි සියලු දෙනාම අවබෝධයෙන් මේ වෙලාවේ කටයුතු කරන එක තමයි මම හිතන්නේ ගොඩාක් වැදගත් වෙන්නේ කියලා අපි සිහිපත් කරනවා. ඔව්. එතකොට අපි ඒ අපේ ගරු ස්වාමීන් වහන්සේ කිව්ව වගේ අපි මේ හැමදේම අනුගමනය කරලා අපේ හඳුන්නේ අර ඉස්සෙල්ලා කිව්ව වගේ අපි मुखावरण अनिवार्य अपे हम दूरने पलो एवागेम वैद्य क्रम रजयंग अपेटे दिल उपदेश अभी एव अनुगमने करमीन अपे हम दूरने गमन ग्योत अभी हमोट मुद मुखद अपीट वेलंत नोत अभी तव तेनकट गीप अब अभी बेरू नोत मे हेमदेम सार्थक अभी इसलिए कोरोना वैरसेट अपे वैद्यतुमान किएपू बेहत वब हत अत बल याकने की मम मे साहति के लंग तीयागत्ते हूं पत मुखद हुंगाकाय अपे हम दूर अभी मुखद अपे गौरवीय नायक सुहांस की अने हरिदे बल हरियट वेड कटेटी नालिकवत्ते हेमत हेमदे अम्म हरिदेट हरी हरिविधिट हे अरगने अभी योग काबे मे वैद्य साहति के नैवते भय ने मे औषधि क्रमे वब पाविच करबट सार्थ मे रटे हुद पूर्वस्थर जीवत्न वासनाव लियला अभी अवसान वासी वोट एस टी वी नालिका आयत हुदे अरगे नी हेमदाम तबुगावटेन वो अभी तेकुतुन हेमदाम एस टी वी नालिका तेकुतुन अभी दीन दिन दवस दवस वोट हुदे अरगन अपीन इधन अभी गौरवीय हेरत बंड वैद्यतुमान वबतुमंड तीरा काले कपेत आयुष अरगेन मे वैद्य क्रमे मुलुमहत රටපුරාම ලෝකසාම ලක්වාසින්ට ලෝවාසින්ට බෙදන්න ශක්තිය ධෛර්යය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම අපේ ඇසටිවි නාලිකාවේ ප්‍රධානි ඒ වගේම මා කඩුවාවේ විපක්ෂි ගරු සුවන් වහන්සේ ඔබ වහන්සේටත් අනේක පිං ආйти වෙනවා. අපේ අපිත් එක්ක එකතු වෙලා මේ වැඩ කටයුතු ඉස්සරහට ගෙන යන ඔබ වහන්සේ නාලිකාවක් විදිහට රටවාසීන්ට ලෝවාසීන්ට දෙන මේ පණිවිඩයත් එක්ක සංවේදනය කරන පණිවිඩයත් එක්ක ඔබ වහන්සේ අපිත් සමග අත්වල බැඳගෙන ඉන්නවා. ඒ වගේම හැම දවසකම හොඳ දේ අරගෙන අපි එන ඔබ ගාවට සියලු දෙනාටම ගොඩාක් ස්තුතියි. ඔබ ඔබතුමාන්ටත් ස්තුතිය පිරිනමනවා. ගෞරවනීය සවන්හන්ස අවසරයි. සියලු දෙනාටම තෙරුවන් සරණයි. ආයුබෝවන් යාළුවනි. SCTV channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. නවතුම් වීඩියෝ ඔබ ළඟට ගේන්න අපි සූදානම්. එසේ නම් ඔය පල්ලෙහි තියෙන subscribe button එක ඔබන්න. ඔබට පුළුවන් නවතුම් වීඩියෝ බලා ගන්න අපේ channel එක.